සුබ දවසක් යාළුවනේ. අද මම ඔයාලත් එක්ක හදන්න යන්නේ පුංචි මියුසික් එකක්. ඒකට ඕනේ උපකරණ ටික තමයි මේ තියෙන්නේ. අපිට ඕන කරනවා UM66 IC එකක්. එතකොට මේ BC544 ට්‍රාන්සිස්ටරේ. එතකොට තව අපිට අවශ්‍යයි ස්පීකරයක්. ආයේ බ්‍රෙඩ් බෝඩ් එකක් අවශ්‍යයි. ආයේ බ්‍රෙඩ් බෝඩ් මේල් වයර් අවශ්‍යයි. ආයේ 3.7 ලිතියම් අයන් බැටරියක් අවශ්‍යයි. දැන් අපි මේක හදලා බලමු. ඉස්සෙල්ලාම අපි UM66 අරගෙන මේ විදිහට අපි මේකේ ගහනවා. ඊට පස්සේ මේකත් අරගෙන තියලා මේකේ පළවෙනි වයර් එක සම්බන්ධ වෙන්නේ ස්පීකරයට. එතකොට අපි පළවෙනි වයර් එක ස්පීකරයට සහ ඍණ එකට සම්බන්ධ වෙනවා. එතකොට අපි ස්පීකරේ ඍණ එකයි බැටරියට ඍණ දෙන එකයි අපි මේකට සම්බන්ධ කරගන්න ඕනේ. එතකොට UM66 දෙවෙනි පින් එක BC547 පළවෙනි පින් එකට සම්බන්ධ වෙනවා. එතකොට අපි ඒක මේ විදිහට සවි කරගන්න ඕනේ. හොඳයි. ඊට පස්සේ මේකේ UM66 තුන්වෙනි පින් එක BC547 දෙවෙනි පින් එකට සම්බන්ධ වෙනවා. එතකොට ඒකත් අපි මේ විදිහට සවි කරගන්නවා. එතකොට ස්පීකරයේ ධන වයර් එක BC547 තුන්වෙනි පින් එකට සම්බන්ධ වෙනවා. ඒකත් මේ විදිහට සවි කරගන්නවා. එතකොට මේ ධන වයර් එකටම අපි මේ තැඹිලි පාට වයර් එක සම්බන්ධ කරගන්නවා. මේ ධන මේ ඍණ වයර් එක. එතකොට මේ බැටරියේ මේ ධන වයර් ධන මේ ඍණ. එතකොට මේක අපි මේ විදිහට සවි කරලා ඉතින් අපි මේ විදිහට සම්බන්ධ කරනවා. මේක තමයි මං අද හදපු මියුසික් එක.